හායි, අපි බයිසිකල් ගෙදර. මේ තියෙන්නේ කස්ටමර් කෙනෙක් අපෙන් පර්චේස් කරපු 26 size bike එකක්. මේකේ මේ වීඩියෝ එකේ තියෙන විදිහට මේකේ ගියර් සෙට්, ඒ වගේම බ්‍රේක් සෙට්, ටයර්ස්, චේන් ඔක්කොම සවුත් වෙලා තමයි තියෙන්නේ. කස්ටමර් අපෙන් පර්චේස් කරපු ගානට මේක අපි ෆුල් රීස්ටෝර් එකක් කරලා ඒ කස්ටමර්ට ෆුල් සර්විස් එකක් කරලා තමයි බයික් එක දෙන්නේ. මේ තියෙන විදිහට නෙවෙයි දෙන්නේ බයික් එක. වීඩියෝ එකේ අන්තිමට මං ඔයාලට පෙන්නන්නම් මේ බයික් එක ෆුල් රීස්ටෝර් කරාට පස්සේ තියෙන විදිය. ඒ වගේම ඔයාලගේ ගෙදර බයික්, මේ කියන්නේ මේ වගේ පරණ බයික් තියෙනවා නම් අපිට ගෙනත් දෙන්න. අපි ෆුල් රීස්ටෝර් එකක් කරලා ෆුල් සර්විස් එකක් කරලා බයික් එක ඔයාලට බ්‍රෑන්ඩ් නිව් ගත්තා වගේ, ඒ කියන්නේ බ්‍රෑන්ඩ් නිව් බයික් එකක් ගත්තා වගේ අපි ඔයාලට හදලා දෙන්නම්. මං වීඩියෝ එක අන්තිමට ඔයාලට ගේන්නම් මේ බයික් එක ෆුල් සර්විස් කරාට පස්සේ තියෙන විදිය. මේ තමා සර්විස් එකෙන් පස්සේ බයික් එක ඔයාලට පේනවා මේකේ ෆුල් අප්ඩේට් එකක් වෙලා තියෙනවා. දැන් බ්‍රෑන්ඩ් නිව් ලුක් එකක් වගේ බයික් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලගේ පරණ බයික්ස් තියෙනවා නම් මේ වගේ ඔයාලට සර්විස් කරගන්න ඕන නම් අපේ නම්බර් එකට කෝල් එකක් දෙන්න. නැත්නම් අපේ බයිසිකල් ගෙදරට එන්න අපි ෂොප් එකට අරන් එන්න.